Hello my guys, welcome කියලා පිළිගන්නවා ඔයගොල්ලන් අපේ YouTube channel එකට. YouTube channel එක නිවැරදිව create කරගෙන අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන තැන වෙනකන් අපි කලින් වීඩියෝ දෙකේදී කතා කරා. එතකොට අද ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙන දැන් ඔයගොල්ලන් ලොකුම ප්‍රශ්නයක් ඇති අපි search කොටසේදී වීඩියෝ එකක් අප්ලෝඩ් කරා search කරාම මේ වීඩියෝ එක පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ වෙනත් YouTube channel වල වීඩියෝස් ටික පෙන්වනවා අපේ වීඩියෝ එක search එකේ හොයන්නවත් නැහැ. ඉතින් මේකට ගොඩක් මට තියෙන ගැටලුව තමයි කොහොමද අපේ වීඩියෝ එක සර්ච් කරනකොට උඩට ගන්න කියන එක ගැන. ඉතින් අද අපි කතා කරනවා කොහොමද වීඩියෝ එක සර්ච් කරනකොට ඔයගලගේ වීඩියෝ එක টොප් ගන්න. ඒ කියන්නේ සර්ච් ඔයගලගේ ටැග් ඇඩ් කරගන්න කොහොමද YouTube එකට. එතකොට විශේෂයෙන් අපි software එකක් පාවිච්චි කරනවා tags හොයාගන්නේ කොහොමද කියලා. එතකොට Chrome extension එකක් ගැන අපි කතා කරනවා. අපි අද මේ වීඩියෝ එක කතා කරන්නේ කොහොමද YouTube channel එක YouTube වීඩියෝ එකට views ගන්න සහ ඔයාගේ watch time එක කොහොමද නිවැරදිව completely හදාගන්නේ කියන එක ගැන. එහෙනම් වීඩියෝ එක skip නොකර බලන්න ඕනේ. මොකද හැම step එකක්ම මේ වීඩියෝ එකේදී වැදගත්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක YouTube කරනවා නම් බලන්න ඕන වීඩියෝ එකක් තමයි. එහෙනම් මේ වගේ වීඩියෝ බලන්න අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න, එයාගෙන් like කරන්න, comment කරන්න, ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔකලන්ට පේන දැම් මම YouTube එක සර්ච් කරලා තින earn money online සිංහල කියලා. දැන් අපි මේක සර්ච් කරොත් බලන්න මගේ YouTube channel එකේ වීඩියෝස් ඔයගලන්ට බලාගන්න පුළුවන් search term එකේ උඩම. එතකොට මම පහළට මේ මගේ තව වීඩියෝ එකක් පෙන්නනවා. මෙන්න මේ වගේ search term එකේ වීඩියෝ එකක් search කරනකොට උඩට ගන්න විදිය තමයි අද මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ. කලින් මම introduction එකෙත් ඒක ගැන කතා කරා. ඉතින් මම උදාහරණයක් විදියට මගේ මේ වීඩියෝ එක සිලෙක්ට් කරගත්තොත් මේක ළඟදී අප්ලෝඩ් කරපු වගේම දෙයක් ගැන මේක පොඩි ඇප් එකක්. ඔයගලන්ට පේන සාමාන්‍ය ඔයගලන්ගේ YouTube Google Chrome එකේ වගේ ගියොත් දකින ඉන්ටර්ෆේස් එක නෙමෙයි මගේ තියෙන්නේ. මෙතන බලන්න මගේ YouTube channel එකේ දැන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ YouTube එකට visit කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි දකින්නේ. මෙතන පෙන්නනවා VidIQ SEO Rank එක. එතකොට දැන්ට like count එක, end screen එක කොහමද, මගේ වීඩියෝගේ කොලිටිය එක, එතකොට views කොච්චර ප්‍රමාණයක් තියෙනවද, tags මොනවද පාවිච්චි කරලා තින්නේ, මේ වගේ විස්තර කිහිපයක් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මගේ මේ පෙන්නන ඉන්ටර්ෆේස් එකේ. ඉතින් ඔයගොල්ලෝ බලනවා දැන් මම පෙන්නන ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි ඔයගලන් පෙන්න මේක කොහොමද හදාගන්න කියන එක ගැන. ඉතින් මේක තමයි YouTube SEO rank කරන එක්තරා ක්‍රමයක්. මේකෙන් පුළුවන් අපිට YouTube වීඩියෝ එකට views ගන්න සහ watch time ප්‍රමාණය increase කරගන්න. ඒක අපි step by step කතා කරමු. මේකට මුලින්ම අපි භාවිතා කරන Chrome extension එක. මම Chrome extension එකක් කියනත් ඔයගලන්ට කියා දෙන්න. දැන් ඔයගලන්ට පේන ඇති පැහැදිලිවම සරල අදහසක් දුන්නේ මෙතෙන්දී අපිට දකින්න පුළුවන් වෙනවා SEO rank එක මොකක්ද, ඒ වගේම මම use කරලා දෙන tags මොනවද කියලා. earn money online සිංහල, online money සිංහල, online සල්ලි හොයමු. මේ වගේ tags පාවිච්චි කරලා තියෙනවා. මේ වගේ අංකයකුත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඊට කලින් මේ extension එක කොහොමද අපේ Chrome browser එකට install කරගන්න විදිය බලමු. මුලින්ම ඔයගොල්ලෝ Google එකට ඇවිල්ලා type කරන්න VidIQ කියලා. VidIQ කියලා search කරාට පස්සේ මෙන්න මේ විදියට අපිට VidIQ website එක බලා ගන්න පුළුවන්. VidIQ how to get more views and subscribers on your YouTube කියලා තියෙනවා. ඉතින් මෙතෙන්දි වෙන්නේ ඇත්තටම අපිට VidIQ website එක හරහා අපිට views සහ watch time ටික complete කරගන්න විදියට මේගොල්ලන්ගේ legal විදියට මේගොල්ලෝ අපිට අවශ්‍ය කරන instruction ටික දෙනවා. ඉතින් මුලින්ම මේක ඔයගොල්ලෝ install කරගන්න කලින් ඔයගලන්ට මෙතන account එකක් create කරගන්න වෙනවා. ඉතින් ඒක හරිම ලේසි. ඔයගලන්ට තියෙන්නේ ඔයගලන්ගේ email address එකක් සහ password එක. ඔයගලන්ගේ email address එකෙන් password එකම අවශ්‍ය නැහැ. email address එක සහ password එක add කරාට පස්සේ අපිට sign up වෙන්න පුළුවන්. නැත්නම් sign up with Google account කියන option එක පාවිච්චි කරලා ඔයාගේ Gmail account එක හරහා directly මේ website එකට connect වෙන්නත් පුළුවන්. මම ගාව දැන් login වෙලා තියෙන හින්දා Google account එකක් කරා මම මෙතන sign up with your Google account කියන එක දෙනවා. ඉතින් මම මෙතනින් මගේ Gmail account එක තෝරගෙන මෙතනින් මම login part එකක් දෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් website එකේ account එක create වෙලා VidIQ website එක මෙන්න මේ විදිහට වැටෙනවා. අපේ add your YouTube channel කියලා වැටෙනවා. authenticated your YouTube channel කියන එක මම click කරගන්නවා. ඒ කියන්නේ මගේ YouTube channel එක select කරගන්න ඊට පස්සේ ඉන්නේ මම මෙතනින් මගේ YouTube channel එක click කරගන්නවා. ඊට පස්සේ මේගොල්ලෝ අපේ access ඉල්ලනවා අපේ YouTube channel එකේ තියෙන දේවල්
මොනවද කියලා බලන්න. ඉතින් මම ඒකට allow දෙනවා. මේක කිසිම බය වෙන්න දෙයක් නෙමෙයි. මේක legal website YouTube එක හරහා මේගොල්ලන්ගේ මේක සිද්ධ වෙන නිසා කිසිම බයක් නැතුව මේගොල්ලෝ ඉල්ලන කන්ඩිෂන් වලට accept වෙන්න පුළුවන්. එතකොට මම මෙතන ගාව message කිහිපය close කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙනවා අපිට download extension කියලා. මෙන්න මේක තමයි වැදගත්ම දේ. extension එක download කරගන්න අපේ Chrome browser එකට. මම ඉතින් download extension කියන එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට එනවා VidIQ Vision for YouTube කියන එක. මේක බලන්න download count එක මෙන්න මේ වගේ ප්‍රමාණයකුත් තියෙනවා. ඉතින් එතනින් add to Chrome කියන එක click කරනවා. ඊට පස්සේ අපේ මෙන්න විදිහට message එකක් අහනවා add extension කියන එක මම click කරනවා. ඉතින් extension එක මේ විදිහට download වෙනවා. මේක download වෙන්න මිනිත්තුවක් වගේ ප්‍රමාණයක් පොඩි වෙලාවක් යයි. අපි එතකන් හරි install වුණා. එයාලම directly මෙන්න මේ විදිහට VidIQ එක install වුණාට පස්සේ ඒගොල්ලෝ අපේ Chrome browser එක කරා YouTube එකට join වෙනවා. ඉතින් මම මෙතන sign with Google කියන එක දෙනවා යනකත් අපේ account එක තියෙන හින්දා මම ඕගලන්ට බලා ගන්න පුළුවන් අර මම දැකපු interface එක. දැන් ඕගොල්ලෝ කලින් මගේ channel එකේ මම ඉස්සෙල්ලා හඳුන්වනකොට දැකපු interface එක ඔන්න දැන් දකින්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා මොනවද භාවිතා කරපු tags, channel එකේ tags මොනවද, එතකොට channel එකේ watch time කොච්චර ප්‍රමාණයක් තියෙනවද, එතකොට SEO ranking යන්න ලැබිලා තියෙන points ප්‍රමාණය කොච්චරද, මේ හැමදේම. එතකොට අපිට මේ වීඩියෝ එක title එකක් දාලා තියෙනවා, tags පාවිච්චි කරලා තියෙන description එක උදේ cards set කරලා නැහැ. අපි cards ගැන කලින් වීඩියෝ එක කතා කරා. end screen එකට පාවිච්චි කරලා නැහැ. එතකොට Facebook එකට මේ වීඩියෝ එක share වෙලා තිනවා. මේ ආදි වශයෙන් හැම විස්තරම් බලා ගන්න පුළුවන්. අපි බලමුකෝ තව වීඩියෝ එකක් ගැන මේක ගැන උදාහරණයක් විදිහට. නෑ එතකොට මේ තියෙන්නේ මම YouTube ගැන ඔයගොල්ලන්ට කියා දෙන්න වීඩියෝ ක්ලිප් වල වීඩියෝ ක්ලිප් එකක්. එතකොට මෙතනට මගේ වීඩියෝ SEO rank එක ඇවිල්ලා තියෙනවා 46.2ක්. එතකොට ඒකෙන් අපිට දැනගන්න පුළුවන් මේකේ සාමාන්‍ය අපිට point 100ම ගන්න පුළුවන්. මගේ වෙලා තියෙන අඩුපාඩු මොනවද? මම පින් කමෙන්ට් එකක් පින් කරලා නැහැ. එතකොට ඒක තමයි මෙතන ඒගොල්ලෝ විශේෂයෙන් පෙන්නන්නේ. ටයිටල් එක තියෙන ටැග් එක හොඳයි, ඩිස්ක්‍රිප්ෂන් කාඩ් end screen මේ විදිහට මේ දේවල් හොඳයි. මම පින් කමෙන්ට් එකක් කරලා නැති හින්දා එතන කතරයක් වෙලා තියෙනවා. ඉතින් මේ දේවල් හැම එකක්ම ඕගලන්ට සක්සස්ෆුලි කරගන්න පුළුවන්. ඕගලන්ගේ වීඩියෝ එක top rank එකක් ගන්න පුළුවන්. ඊට අමතරව total views මගේ තියෙනවා channel එකේ daily average views ප්‍රමාණය කොච්චරද කියලා තියෙනවා. වීඩියෝ එකට පාවිච්චි කරපු tags. දැන් උදාහරණයක් විදිහට මම ඒකට මෙන්න YouTube Sinhala, how to create YouTube channel, how to create YouTube channel Sinhala මෙන්න tags පාවිච්චි කරලා මගේ වීඩියෝ විතරක් නෙමෙයි ගොඩක් අය දැන්ට ලංකාවේ පිටරට හැමෝම වගේ YouTube channel එක වීඩියෝ එක අප්ලෝඩ් කරලා පස්සේ මෙන්න මේ වගේ tags. කියන ඔයගොල්ලෝ දැන් tags හොයාගන්න අමාරු නම් ඔයගලන්ට පුළුවන් මේ වගේ දැන් search කරනකොට top වීඩියෝ එන වීඩියෝස් වල tags පාවිච්චි කරලා තිනවා. ඒ tags මේ විදිහට ඇවිල්ලා ඔයගලන්ට copy කරගන්න පුළුවන්. මෙතන තියෙන copy tags කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඒ tag ටික copy වෙනවා. ඊට පස්සේ උදාහරණයකට මම notepad open කරගත්තොත් notepad එකට අපිට මේ විදිහට අදාළ කරන tags ටික paste කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ගේ වීඩියෝ එකට මේ tags ටික copy කරලා paste කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. එතකොට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ වීඩියෝ එක search කොටසෙදී top of video එකක් විදිහට අරගන්න. ඉතින් මේක තමයි සරලව YouTube SEO rank එකක් කරගන්න පුළුවන් ලේසිම ක්‍රමය. VidIQ extension එක භාවිතා කළා. මේ වගේ තව extension තියෙනවා මම ඉස්සරහා වීඩියෝ වලදී අනිවාර්යෙන් ඒ ගැනත් වීඩියෝ එකක් අරගෙන එන්න. එහෙනම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේ VidIQ ගැන මොකද හිතන්නේ? ඔයගලගේ වීඩියෝ එක search කොටසේ උඩට ගන්න ඕන නම් අනිවාර්යෙන් VidIQ වගේ එකක් use කරන්න වෙනවා. ඉතින් ඒ ගැන මොකද හිතන්නේ? ඒකත් පහල comment section එකේ comment කරලා තියන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.